Hello guys, අද මම යන්නේ වෙනස්ම ගමනක්. මට අපේ ගමේ පොරක් චැලෙන්ජ් කරා. පුළුවන් නම් මේ ගමේ එක රැයක් ඉඳලා පෙන්නන්න කියලා. අපි ගිහිල්ලම බලමු. අන්න අතන ඉන්නවා ගමේ සෙට් එකක්. අපි පොඩි ටෝකක් දාලා බලමු එයාලා එක්ක මේ ගම ගැන. ගමේ ඕනෙම තැනක් බලන්න යන්න. හැබැයි කළුවර වැටෙන්න කලින් කොහේ හරි තැනක් හොයාගන්න වෙයි කොළුවෝ. ඒ ඒ මොකද බං ඒ සීයා මට එහෙම කිව්වේ? දැන් නම් මට බයත් හිතෙනවා බං. කමක් නෑ බං, මං බය නෑ ඔවට. දැන් නම් බං ටික ටික කළුවර වැටීගෙන එන්නේ බං. බලමුකෝ අපි මොකද වෙන්නේ කියලා ඉස්සරහට. අඩේ මොකද්ද ඒ සද්දේ යකෝ? කවුද යකෝ මේ? මහ රෑ ලාම්පුවක් අරන් දුවන එකා? අනේ මට මුකුත් කරන්න එපා. මං අහිංසක පැණ්ඩෙක්. උඹ බය නොවී වරෙන් යන්න මාත් එක්ක ප්ලේන්ටියක් ගහන්න. උඹ බොනවද බං වටවල තේ? මං ආසම මේවට තමයි බං. ඉතින් මං පොල් තෙල් කාලකුත් ඉතිරි කරගත්ත බං කවුරු හරි ආවොත් කියලා. මූ මට පොල් තෙල් කාලකුත් තියාගෙන අරින්න යකෝ හදන්නේ. අනේ මාව බේරගනියෝ.